ඔයාලට සුබ දවසක් යාළුවනේ. ඔයාලව සාදරයෙන් පිළිගන්නවා ප්‍රොජෙක්ට් 365 වල කරන අලුත්ම වීඩියෝ එකට. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ Python ගැන කියලා දෙන්න යන අලුත් ටියුටෝරියල් එකක් එක්ක. අද අපි මේ වීඩියෝ එකෙන් කරන්න බලාපොරොත්තු වෙන්නේ if else condition එක ප්‍රෝග්‍රෑම් කරන්න කොහොමද Python වලින් කියලා. ඉස්සෙල්ලම ඔයාලා Python idle එක open කරගන්න. ඔයාලට පුළුවන් Windows key එකයි S key එකයි ඔබලා Windows එකෙන් හොයන්න idle කියලා search කරලා ඒ ඔයාලට පුළුවන් ඒක run කරන්න. ඊට පස්සේ ඔයාලා මෙතන file කියන එක උඩ click කරලා new file කියලා දෙන්න. ඊට පස්සේ මෙතන file කියන ආපහු ඒ open වෙච්ච window එකේ file කියන එක උඩ click කරලා save as කියලා දෙන්න. මේක desktop එකේ save කරගන්නවා. හරි. ඔයාලට අද මම කියලා දෙන්න යන්නේ if else condition එක ගැන කියලා මම කිව්වා. ඔයාලා දන්නවා ඇති if else කියන්නේ if කියන්නේ මෙහෙම වුණොත් ඒ කියන්නේ අපිට කන්දේසි අපිට ඉදිරිපත් කරලා පුළුවන් if කියන එක ඉදිරිපත් කරන්න. ඒ වගේම මේක වැරදුනොත් else කියන එක දාන්න පුළුවන්. ඉස්සෙල්ලම අපි මෙතන variable එක create කරගන්නවා. මම ඒක variable කියලා name කරගෙන ඒකට 10 කියලා දෙනවා. ඊට පස්සේ enter දෙපාරක් කරලා ඔයාලා දන්නවා ඇති සුපුරුදු විදිහටම කෝඩ් කරන විදිහටම එයා අහනවා if variable සමානයි කියනකොට ඔයාලා මතක තියාගන්න සමාන ලකුණු දෙපාරක් යොදන්න ඕන. සමාන දෙපාරක් යදුවා සමානද කියලා අහනවා 10ට. ඊට පස්සේ ඔයාලා මෙතන L එකට එහා පැත්තෙන් key එකක් වෙනවා. ඒක shift එකත් එක්ක ඔබන්න. ඊට පස්සේ enter කරාම ඔයාලා මෙතන spaces හතරක් තියෙන තැනකට තමයි යන්නේ. ඊට පස්සේ මේ කොන්දේසි සත්‍ය නම් කරන්න ඕන දේ අපි යාට කියලා දෙන්න ඕන. ඒක අපි print කරනවා. සුපුරුදු විදිහටම print code එක ලියා ගන්න පුළුවන්. මම කියනවා variable equal to 10 කියලා. හරි. ඊට පස්සේ ඔයාලා අපව enter කරාම මෙතන ස්පේස් 4ක් තියෙන තැනකට එන්නේ. ඒක backspace කරන්න. එතකොට මුලට එවි. එතනදී තමයි අපි else condition එක තියන්නේ. ඔයාලා මතක තියාගන්න. මෙතනදී else තිබ්බොත් ඒක syntax error එකක් එනවා. අපි බලමු. මේක run කරනවා. ඔයාලට පේනවා invalid syntax කියලා එනවා. ඒ කියන්නේ ඒක වැරදි කියලා. මම මේක backspace කරනවා. මෙතන print කියන එකත් backspace කරනවා. මෙතන කියනවා variable not equal to 10 කියලා. ඒ කියන්නේ මෙතන variable එක 10ට සමාන වුණොත් variable equal to 10 කියලා print කරන්න ඕන. ඒක වැරදුනොත් variable not equal to 10 කියලා දෙන්න ඕන. හරි. අපි මේක run කරලා බලමු. ඔයාලට මෙතන උඩ පේනවා ඇති variable එක 10 කියනම දීලා තියෙන්නේ. ඒකෙන් හින්දා මෙයා මෙතනදී print එක විදිහට දීලා තියෙන්නේ variable equal to 10 කියලා. තවත් පුළුවන් මෙතනදී variable එක අපි input එකක් ගන්න විදිහට මෙතන දෙනවා variable සමානයි input. ඔයාලා දන්න ඇති අපි සංඛ්‍යාවක් ගන්නවා නම් int කියන එකක් දෙන්න ඕන. input enter a number. හරි. ඔයාලා මෙතන variable සමානද කියලා අහන 10ට variable equal to 10 variable not equal to 10 ඒ කියන්නේ 10ට සමානද කියලා අහනවා. ඒක හරි ගියොත් මෙතන මේ text එක print වෙන්න ඕන. ඒක වැරදුනොත් මේ text එක print වෙන්න ඕන. මම මේක run කරලා බලනවා. ඔයාලට පේනවා මෙතන
ඒකේ මෙතන සින්ටැක්ස් එරර් එකක් තියෙනවා. එයා කියන්නේ බ්‍රැකට්ස් එකක් දාලා නැහැ කියලා. ඔයාලට පේන මෙතන ඉන්පුට් එකට විතරයි බ්‍රැකට්ස් දාලා තියෙන්නේ. ඉන්ට් එකට බ්‍රැකට්ස් දාලා නැහැ. ඉතින් තව බ්‍රැකට්ස් ඇඩ් කරගන්නවා. මම රන් කරනවා. ඔයාලට පේන විදිහට මෙතන එයා මම ඉන්පුට් එක ගන්නවා enter number කියලා. මම 10 දීලා බලනවා. එයා කියනවා variable equal to 10 කියලා. ඒ කියන්නේ 10 සමානයි 10ට අනිවාර්යෙන්. ඒකින්ද මෙයා if කියන කන්ඩිෂන් එක යටතේ variable එක 10ට සමානයි කියලා කියනවා. මම 15 දීලා බලනවා. එයා කියනවා variable not equal to 10. ඒ කියන්නේ ඔයාලා දන්නවා ඇති 10ට 15 සමාන නැති හින්දා තමයි එයා කියන්නේ not equal to 10 කියලා. ඊට පස්සේ ඔයාලත් එක්ක අපි කතා කරන්න යන්නේ elif කියන එක. ඒ කියන්නේ වැරදිලා ඒ වැරදුනොත් තව කොන්දේසියක් අපි ඉදිරිපත් කරනවා. ඔයාලට කලින් විදිහටමයි මෙතන අපි if කියන එකෙන් පස්සේ අපි කරන්න කියලා දීපු එකට enter එක දානවා. ඊට පස්සේ backspace කරනවා elif. ඊට පස්සේ අපි මෙතන නිකම්ම මේක කියලා හරියන්නේ නැහැ. ඔයාලට වෙනවා තියෙන edit syntax එක. එතනදී අපි තවත් කොන්දේසියක් ඉදිරිපත් කරන්න ඕන. variable විශාලයි හෝ සමානයිද විශාලද කියලා අහනවා 10ට වඩා. ඊට පස්සේ තමයි අපි මෙතන අර තින් දෙක තියන්නේ. ඊට පස්සේ print කරන්න කියනවා variable higher than 10 කියලා. ඔයාලා මෙතන ඒකත් වැරදි නම් අපි දෙනවා අනිවාර්යෙන් සමානක් නැත්නම් විශාලක් නැත්නම් අනිවාර්යෙන් කුඩා වෙන්න ඕන. ඒ කියන්නේ smaller than 10 කියලා එනවා. අපි මේක රන් කරලා බලමු. enter number කියලා කියනවා. මම 217 දෙනවා. එයා කියනවා 10ට වඩා මේ සංඛ්‍යාව විශාලයි කියලා. ආපහු මේක රන් කරනවා. ආපහු අහනවා enter number කියලා. මම 9 දෙනවා. එයා කියනවා 10ට වඩා මේක smaller කියලා. ඒ කියන්නේ 10ට වඩා මේ සංඛ්‍යාව කුඩායි කියලා. මම 10 දීලා බලනවා. එයා කියනවා variable එක equal to 10 කියලා. ඒ කියන්නේ variable එක සමානයි variable එක සමානයි 10ට. ඊට පස්සේ මෙතෙන්දී අපි ආපහු කතා කරනවා. දැන් මෙතනදී අපි elif කියන එකනේ ගත්තේ. අපි මෙතනදී elif දෙකක් අරගෙන බලමු මේක රන් වෙනවද කියලා. ආර විදිහටමයි elif එකෙන් පස්සේ enter ඔබනවා. elif තවත් එකක් ඉදිරිපත් කරනවා variable කුඩාද කියලා අහනවා 10ට වඩා. print කරන්න කියනවා variable smaller than 10 කියලා. ඔයාලා දැන් මෙතනදී සමානක් නැත්නම් විශාලක් නැත්නම් කුඩාක් නැත්නම් මෙතනදී කියනවා can not identify කියලා දෙනවා. මම ඕකේ කියනවා. මම ආපහු මෙතන නම් එකක් දෙනවා 7 දෙනවා. එයා කියනවා smaller than කියලා. දැන් මම මෙතනදී මේක පටලවලා දෙයිද බලන්න. අපි මෙතන else කියන එක ඒක කට් කරගන්නවා. ඊට පස්සේ මෙතන elif එකට පස්සේ ගිහින් paste කරගන්නවා. අපි මේක run කරලා බලමු. මෙතන invalid syntax එකක් පෙන්නනවා. ඒ කියන්නේ else එන්න ඕන අනිවාර්යෙන් අන්තිමට කියන එක තමයි එයා කියන්නේ. මම paste කරගන්නවා. අපි ආපහු run කරලා බලමු. ඔයාලට පේනවා ඒකට syntax error එකක් එන්නේ නැහැ.
මං හිතනවා අදවාඩ දෙන එලිස්කන් එල්ස් ඒවගේම එලිෆ් කන්ඩිෂන් එක ඔයාට තේරුණා කියලා. එහෙනම් තවත් Python වීඩියෝස් ඔයාලට බලන්න නම් අනිවාර්යෙන්ම මගේ channel එක subscribe කරලා තියන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් මේක share කරන්න. මට තව දෙයක් කියන්න කැමතියි. ඔයාලට පහළ තියෙන bell icon එක click කරොත් ඔයාලට පුළුවන් මගේ දාන අලුත්ම වීඩියෝස් ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න. වෙනද කියනවා වගේම තවත් වීඩියෝ එකකින් හමුවෙමු. දවස් සුබ වේවා. ඔබට ජය වේවා.